Hi, good morning කට්ටියටම. ඉතින් අද අපි යනවා ගාල්ල පැත්තේ. අද ආවේ වෙනම පැත්තකට බීච් සයිඩ් එකට ආවා. කඳුත් නැහැ, ඇලිත් නැහැ, මොකුත් නැහැ. බීච් සයිඩ් එකට ආවේ. ඉතින් අපි දැන් අද යන්නේ ගාල්ල පැත්තට. අපි ඉන්නේ ගාල්ල කොළඹ පාර ළඟ. අම්බලන්ගොඩ පාස් කරලා ආගොල්ලට එනකොට හම්බ වෙන බීච් එක. එතකොට මේ මෙතන පොඩි ලස්සන තැනක්. ඉතින් අපි පොඩ්ඩක් නැවතුණා ඕකට වෙන්නත්. ඇත්තටම ගොඩක් ලස්සනයි. පාට පේන හැබැයි බහින්න නම් බෑ මං හිතන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට හැබැයි bell icon එක click කරන්න. එතකොට මම දාන වීඩියෝස් ඉක්මනට ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් notification එකක් විදියට. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් comment එකක් දාන්න. වගේම බලන්න share කරන්න. ඒක නම්වත් එපා. එහෙනම් අපි ගිහලා හම්බෙමු. කොහෙද යන්නේ කියලා. බලමු. Talpe beach එකට. ඔයගොල්ලෝ එනවා නම් කොළඹත් ඉඳලා එනවා නම් Paragon එක ගාවින් ඇවිල්ලා එනකොට මෙතන පොඩි පාළු ඉදමක් තියෙනවා. මෙතන වාහන ටික දාලා ඔයගොල්ලෝ beach එකට යන්න පුළුවන්. මාතර පැත්තේ ඉඳලා එනවා නම් Paragon එකට කලින් තියෙන්නේ. ඉතින් Talpe beach එක. ලස්සනට නාන්න පුළුවන්. මේ පොට් එක. හැබැයි පරිස්සමෙන් අපිට මෙතනදී කිව්වා ඒ කියන්නේ කිවි දෙන්න බැරි නම් ගොඩක් දුරට යන්න එපා. ඒ නිසා පරිස්සමෙන් මෙතන නාන්න ටික කරගන්න. ඒක තමයි කියන්නේ ඉන්නේ. අපිත් එක්ක ගිහලා බලමු කොහොමද කියලා. ඉතින් ආවා කොහොමද Talpe beach එකට මෙන්න beach එක. ඉතින් මෙන්න මෙතන තමයි ගොඩක් ප්‍රසිද්ධ බලවල් ටික තියෙන්නේ. ඒ වගේමයි ඉක්ලියෝ ඉන්නවා කියලා කිව්වා චුට්ට පරිස්සම් වෙන්න. ඔයගොල්ලොත් එනවා නම් අනිවාර්යෙන්. ඉතින් අපි බලමු කොහොමද තත්ත්වය කියලා. ගිහලා.
පොල් ටික මේ ටික වැලි වලින් පිරෙනවා. කාලයක් ඇද්දී වැලි වලින් පිරෙනවා. කාලයක් ඇද්දී වැලි වලින් අයින් වෙලාම යනවා. ඉතින් කොබරි දෙන්නවා ෂෝක් කියන වචන නෑ. අපි දැන් කට්ටියත් එක්ක යන්නේ බැලුවේ අපිට දැනගන්න. ඒකටත් ගිහිල්ලාම කිව්වොත් හොඳයි කියලා හිතෙනවා. එහෙනම් අපිත් එක්ක ගිහිල්ලා බලමු. අයි කොහෙද යන්නේ? එහෙනම් කිව්වත් වගේම ආව බෙන්තොට බීච් එකට. ඔයගොල්ලන්ට එන්න තියෙන්නේ බෙන්තොට පාලම ගාවින් ඇවිල්ලා ඔයගොල්ලෝ කොළඹ පැත්තේ ඉඳලා එනවා නම් බෙන්තොට පාලම පාස් කරලා එනවත් එක්කම තියෙනවා දකුණත පැත්තට හැරෙන්න පාරක්. ඒකෙන් ආයෙ පස්සේ එන්න පුළුවන් ඔයගොල්ලන්ට. පාර පොඩක් අහගෙන එන්න. ඒ වගේම ඉතින් ඔයගොල්ලෝ ගාල්ල පැත්තේ ඉඳලා එනවා නම් බෙන්තොට පාලමට කලින් තියෙන්නේ අඳුර ගන්න පුළුවන් ලේසියෙන්. ඉතින් අපි ආවා තල්පේ ඉඳලා බෙන්තොට බීච් එකට. ඉතින් අද අපිත් එක්ක ගමට සහභාගී වුණේ ඉන්නවා සඳුන් ඉන්නවා ඊට පස්සේ අංජන ඉතින් බලමු හොඳ ලස්සන සන්සෙට් එකක් කැප්චර් කරගන්න හිතනවා බලමු කොහොමද ඒක කරගන්න තල්පේ බීච් එකේ බෙන්තොට බීච් එකේ ලොකේෂන් එක අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් පල්ලා එනකෙන්ට ගොඩක් වැදගත් වෙයි එහෙනම් අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම මතක ඇතුව ෂෙයා කරන්න එහෙනම් ජය වේවා අපෝ හම්බෙමු අලුත් වීඩියෝ එකකින්